ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ අපේ පොඩ ගොඩාක් ආස කරන රස කෑමක්. ඉතින් මේක මම ඒගොල්ලන්ට හදලා දුන්නේ. ඒගොල්ලන් නිවාඩු හිටියේ කාලේ. මට ඔයගොල්ලන්ට මේක ගේන්න හිතුනේ මගේ පොඩ දෙන්න ගොඩක් ආස නිසා. මට හිතුණා ඔයගොල්ලන් එක්කත් බෙදා ගන්න ඔයගොල්ලන්ගේ පොඩත් ගොඩක් ආස වෙයි. ඉතින් මම මේකට අරන් තියෙන්නේ මුලින්ම තඹගත්ත අල ග්‍රෑම් 150. මම අල ග්‍රෑම් 150කින් විතර තමයි මේක හදන්නේ. ඔයගොල්ලන්ට අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මේ අල ටික හොඳට පොඩි කරගන්න ඕනි. කෑලි හිටින්න නැති වෙන්න හොඳටම පොඩි කරගන්න. ඊට පස්සේ මම මේකට එකතු කරනවා පිටි මේස හැඳි 5ක්. ඊට පස්සේ කෝන් ස්ට්‍රච් එකතු කරනවා මේස හැඳි 2ක්, බිත්තර 1ක්. ඊට පස්සේ ඊට්ස් එකතු කරනවා මේස හැඳි 1ක්, ලුණු රස අනුව, කහ තේ හැඳි 4න් එකක් විතර. ඊට පස්සේ ගම්මිරිස් කුඩු චුට්ටක් එකතු කරගන්නවා මම. ඕගොල්ලන්ට පුළුවන් සැරට කන්න ආස බබෙක් නම් මිරිස් කුඩු චුට්ටකුත් එකතු කරගන්න. ඉතින් මේ විදිහට එකතු කරගෙන හොඳට මේ මිශ්‍රණය අනා ගන්න ඕනේ. මම ඒකට චීස් කෑල්ලකුත් එකතු කරගන්නවා තව. මම එකතු කරේ චීස් අපි සාමාන්‍යයෙන් ගන්න 4 චීස් කෑල්ල. එකෙන් එකක් එකතු කරලා මේ විදිහට ඔක්කොම ටික හොඳට අනා ගන්නවා. ඉතින් ඊට පස්සේ මේකට ෆ්‍රෙෂ් මිල්ක් වලින් මම එකතු කරනවා මිලිලිටර් 50ක් 60ක් වගේ ටික ටික එකතු කරලා මිශ්‍රණය හරි පදමට එනකන් හදා ගන්නවා මේ විදිහට. ඉතින් මෙහෙම හදා ගන්න මිශ්‍රණය මෙන්න මේ වගේ තමයි පදම එන්න ඕනේ. ඊට පස්සේ මේක පිපෙන්න තියන්න ඕනේ ටික වෙලාවක් පැය භාගයක් විතර වහලා පිපෙන්න තියන්න ඕනේ. ඉතින් මම මේ විදිහට වහලා පැය භාගයක් පිපෙන්න තිබ්බා. මේ තියෙන්නේ පැය භාගයකට පස්සේ. ඉතින් මේක අපිට හදන්න පයිපින් බෑග් එකක් උදව් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් හැන්දෙන් උනත් හදන්න පුළුවන්. ඒ දෙවිදිහට මම හදන හැටි ඔයගොල්ලන්ට පෙන්නන්න. මම ඉක්මන් නිසා මේ විදිහට පයිපින් බෑග් එකක් පාවිච්චි කරලා හදා ගන්නවා. ඉතින් පොඩ්ඩක්ගෙන පොඩි බඩකින්නට විවිධ රසට දේවල් ඒගොල්ලන් හොයනවානේ. එකම දෙයක් එකම විදිහට දේවල් නැතුව. ඉතින් ඒ වගේ වෙලාවට ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ දෙයක් හදලා දෙන්න. ඊට පස්සේ තෙල් ටිකක් රත් වෙන්න තියලා මේ විදිහට පොඩිවට පොඩ දාගෙන යන්න තියෙන්නේ. මේක බැදෙන්න මහා ලොකු වෙලාවක් යන්නේ නැහැ. විනාඩියක් එකමාරක් යනකොට මේ විදිහට දෙපැත්ත හරවලා බැද ගන්න තියෙන්නේ. ගොඩක් වෙලා බදින්න අවශ්‍ය නැහැ. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්නන්නම් හැන්දකිනුත් මේ විදිහටම දාගන්න පුළුවන්. ඉතින් ඒක පරිස්සමට දාගන්න ඕගොල්ලන්ට කුඩාවට හෝ ලොකුවට ඒ අවශ්‍ය විදිහට පරිස්සමට දාගන්න. ඒ වගේම කුඩාවට හදනවා නම් ගොඩක් හොඳයි. ඉතින් මේ විදිහට හැන්දකිනුත් ඕගොල්ලන්ට දාගන්න. මේ ටිකත් මේ විදිහට දෙපැත්ත හරවලා බැද ගන්නවා. ඉතින් මේ විදිහට හදාගත්ත ටික තමයි මේ තියෙන්නේ. අල ග්‍රෑම් 150කින් මම මේ වගේ ප්‍රමාණයක් හදාගත්තා. මේක ගොඩාක් ක්‍රිප්සි ගතියට තියෙන එකක් නෙමෙයි. ඉතින් අවුරුද්දෙන් උඩ බබාලට දෙන්න පුළුවන්. මේකට අපි එකතු කරලා තියෙනවනේ මිරිස් එහෙමත් එකතු කරා. ඒ වගේම ලුණු එකතු කරා. ඒ නිසා අවුරුද්දෙන් උඩ බබාලට දෙන්න පුළුවන්. ඉතින් පොඩ්ඩන්ට එන පොඩි බඩගින්නට ඔයගොල්ලන්ට පුළුවන් හදලා බලන්න. ගෙදර හැමෝටමත් හොඳයි. වෙනස් විදිහේ රස වෙනස් කෑමක් නිසා හැමෝම ආස කරනවා. ඉතින් එහෙනම් තවත් දවසක ඔයගොල්ලන්ට තවත් රෙසිපි එකක් අරන් එන්න. හැමෝම පරිස්සමෙන් ඉන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලන් හැමෝටම.